හයි ළමයි ඉතින් කොහොමද ඔයාලට දැන් අනිවාර්යෙන් ඔයාලා මේ වීඩියෝ එක බලනවා ඇත්තේ රෝස් මලක් හදාගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් හරි එහෙම නැත්නම් මල් හදන කෙනෙක් හරි. එතකොට මෙන්න මේ මල අනිවාර්යෙන් ඔයාලා thumbnail එකේ දකින්න ඇති. ඉතින් අද මම කියලා දෙන්න මේ මල සම්පූර්ණයෙන් කොහොමද හදාගන්නේ කියලා ඔයාලට. ඉතින් මේ මල හදන්න ඉස්සෙල්ලම පුරුදු වෙන කෙනෙක් නම් ඔයාගේ අතේ පාට නැත්නම් ඔයාලට කැමති පාටක් මේකට ගන්න පුළුවන්. ඒ අරගෙන ඔයාලා ඉස්සෙල්ලම මම මේ කියලා දෙන විදිහට මේ මල හදන්න පුරුදු වෙන්න. ඒ පුරුදු වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා හදන දෙවෙනි මලේ ඉඳලා එතනින් එහාට ඔයාලා හදන මල් ඔයාලගේ අඩුපාඩුව පළවෙනි හදන මලෙන් අඳුරගෙන එතනින් එහාට ඒ අඩුපාඩුව නොවන විදිහට ඔයාලට මේ මල ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මේ මල හදන්න ඕන වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මම ඔයාලට වීඩියෝ එකේ ඉස්සරහට පෙන්නන්නම් මොනවද ඕන වෙන්නේ කියලා. විශේෂයෙන්ම මේ රතු පාටයි කොළ පාටයි තමයි ඕන වෙන්නේ අපිට. එහෙම මේ පාට ඔයාලා ගාව නැත්නම් මම අර කලින් කිව්වා වගේ ඔයාලගේ අතේ තියෙන කැමති පාටක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ පාටෙන් ඔයාලට පුළුවන් මේ මල හදලා ඉවර වෙලා මේ මලේ තියෙන අඩුපාඩු අඳුරගෙන ඔයාලා හදන්න ඉන්න මල ඔයාලට ලස්සනට හදාගන්න. ඉතින් එහෙනම් අපි බලමු මේ මල හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම තමයි මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා වීඩියෝ එකට like කරලා comment එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි ඔයාලට තව මේ වගේ මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් මට message එකක් දාන්න, comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට කියලා දෙන්නම් ඒව හදාගන්න විදිය. අද වීඩියෝ එකේ මේ මල හදන තැන ඉඳලා මේ පෙත්ත නමා ගන්න තැනේ ඉඳලා ඔයාලට මේක අවසානයේ වෙනකන් මම ඔයාලට හරිම පැහැදිලිව තේරෙන විදිහට මම ඔයාලට කියලා දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් මාත් එක්ක හදාගමු මේ මල. ඉතින් දැන් මාත් එක්ක මේ මල හදාගන්න. හරි අපි දැන් බලමු මේකට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම ඔයාලට ඕනේ කොළ පාටින් බන්ඩල් එකක්. ඒ වගේම රතු පාටින් බන්ඩල් එකක්. බාබකියු ස්ටික් 3ක්, ග්ලූ ගන් එකක්, ටේප් එකක්, ඒ වගේම රැපින් පේපර් එකක්. මෙන්න මේ ටික තමයි අපිට මේ මල හදාගන්න ඕන වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. හරි. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට මේ ග්ලූ ගන් එක ඕන වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඒක පැත්තකින් තියාගන්න. දැන් අපි බලමු කොහොමද මලේ පෙත්ත හදාගන්නේ කියලා. පළවෙනි පෙත්ත හදාගන්න අපිට ඕන වෙනවා කූරු 3ක්. කූරු 3 ගානේ අපි ජෝඩු 3ක් හදාගන්න ඕනේ මල් පෙති 3ට. ඒ කියන්නේ අපිට මල් පෙති 3ක් වන වෙනවනේ. ඒ 3ට අපි කූරු 3න් 3ක් හදාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මම පෙන්නන විදිහට ඔයාලා හරියටම කරගත්තොත් ඔයාලට මේක හදාගන්න හරියම ලේසියි. ඉතින් මේ විදිහට හදාගෙන අපි ඉස්සල්ලාම බලමු එක පෙත්තක් හදාගන්න විදිය. ඊට පස්සේ ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් නේ. ඉතින් පළවෙනි පෙත්ත හදන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම අපි මේ දෙක අයින් කරගෙන ඉමු. මෙන්න මෙහෙම අරගෙන මේ පෙත්ත මැදින් නමා ගන්න. මේක මැදින් නමලා හරියටම උඩ කොටසෙන් වෙන වෙන විදිහට දෙකට කපා ගන්න ඕනේ. ඉතින් මම ලේසි නිසා මම මේ තුනම එකවර කපා ගන්නවා. එතකොට ඔයාලටත් ලේසි. ඉතින් ඔයාලත් මේ විදිහට හදා ගන්න. ඉතින් මම දැන් මේ පෙති ටික ඔක්කොම නමා ගන්නවා මෙන්න මේ විදිහට. අපි මතක ඇතුව කරන්න ඕන දෙයක් තමයි කූරු දෙකයි නමන්නේ. එක කූරක් තියන්න ඕනේ. අපි මේ කපා ගන්න කූරු ටික ඔතා ගන්න. ඒක නිසා දෙකක් විතරක් කපා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් මාත් එක්කම ඔයාලා මේ වැඩේ කරනවා නම් මං හිතනවා ඔයාලට හරිම ලේසියි කියලා. ඉතින් මෙන්න මේ විදිහට කපාගෙන ඉස්සෙල්ලම ඔයාලා එකක් විතරක් ගන්න. මේ දෙක පැත්තකින් තියලා එකක් විතරක් ළඟට ගන්න. මෙන්න මෙහෙම අරගෙන මම ඔයාලට කියන්නම් දැන් පෙත්ත හදාගන්න විදිහ. මෙන්න මේ විදිහට කූරක් ගන්න. අරගෙන මේ කූරුව දෙකට නවා ගන්න ඕනේ. මොකද ඒක හරි මැද්දට නමා ගත්තොත් තමයි අපිට පෙත්තේ ඉස්සරහට කරන්න තියෙන දේ ලේසියෙන් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට නමා ගන්න. මම ඔයාලට මේ කියලා දෙන්නේ දැනට අපි මල් හදන කට්ටිය විදිහට කරන ලේසිම ක්‍රමය. ඉතින් හැමෝම මේක කියලා දෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයත් මේ විදිහට මල් පෙත්ත දෙකට නමා ගන්න. මම ඒකට මල් පෙත්ත කියලා කියන්නේ වෙන දෙයකට නෙමෙයි ඔයාලට එතකොට අයිඩියා එකක් ගන්න ලේසි නිසා. මේක තමයි පෙත්ත විදියට හැදෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔක්කොම ටික නමා ගන්න. නමාගෙන ඉවරලා මම කියලා දෙන්නම් ඉස්සරහට මේක කොහොමද දැන් ඔය ඉතුරුලා තියෙන කූර වටේ නමා ගන්න කියලා. ඉතින් ඒකත් අපි දෙකට නමා ගන්න ඕනේ. ඒ දෙකට නවාගෙන නමාගත්ත පැත්තේ නම් එහා පැත්තට කූරු දෙකක්, ඒ කියන්නේ භාග කූරු දෙකක් මෙන්න මේ විදිහට හිමීට කරකලා හදාගන්න.
ඔයාලට මේ වීඩියෝ එක වේගෙන් යවන්න නැත්තේ මම ඔයාලා මල් හදන්න ඉගෙන ගන්න කෙනෙක් නම් මම මේක ස්පීඩ් යවුවොත් ඔයාලට මේක ඉගෙන ගන්න අමාරු වෙන නිසා. ඔයාලට මේක බෝරින් වගේ නම් ඔයාලට මේක ස්පීඩ් යවා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවලා ඉතුරු කූරු දෙකත් මේකේ ඔතා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට එක වටේ කරකන්න. එතකොට ඔයාලට හරිම ලේසි. මේ විදිහට කරකලා දැන් තමයි විශේෂම දේ. මෙන්න මේ කොන තියෙනවානේ. ඒ කියන්නේ කූරේ දෙපැත්තේ ඉතුරු කොටස. දිග කූරේ දෙපැත්තේ ඉතුරු කොටස මැදින් අල්ලලා නමා ගන්න උඩට හැඩයක් හිටින විදිහට. ඒ කියන්නේ එහෙ මෙහෙ යන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට කොනත් කොටුවට නමා ගන්න ඕනේ. හරියටම දෙපැත්තෙන් හරියටම එක පයිප්ලේන් එකක සයිස් එකකට කොටු හැඩයට තමයි නමා ගන්න. ඉතින් මේ ටික කොහොම ඔක්කොම ටික පිළිවෙලකට ලස්සනට ගානට එකතු කරලා මම මේ පෙන්න විදිහට ඔයාලා එක කූර අරගෙන මල් පෙත්තේ වටේට ඔතා ගන්න. මම මේ කරන්නේ අන්න ඒ විදිහට පෙත්ත වටේට ඔතා ගන්න. එතකොට ඔයාලට ස්ට්‍රෝන් විදිහට පෙත්ත හදා ගන්න පුළුවන්. මේ පෙත්තේ කිසිම විදිහකට හැඩයක් ගන්න උත්සාහ කරන්න එපා. මොකද එහෙම වුණොත් මල් පෙති තුන සයිස් 3කින් එන නිසා. ඉතින් මම තව පෙත්තක් ඔයාලට හදලා පෙන්නන්නම් මේ විදිහට. කිසි විටකත් මේ පෙත්ත නමන්න එපා. පැහැදිලිද? එතකොට ඔයාලට මම අර කලින් කිව්වා වගේ සයිස් 3කින් මල් පෙති 3ක් තමයි හම්බෙන්නේ. ඉතින් මේකත් මේ විදිහට දෙකට නමා ගන්න මම අර කලින් කියපු විදිහට මම ඔයාලට මේක පෙන්නන්නේ විශේෂයෙන්ම ගොඩක් මේ වීඩියෝ එක බලන්න ඇත්තේ මල් හදන අලුත් කට්ටිය. එතකොට ඒගොල්ලන්ට අයිඩියා එකක් ගන්න ඕන නිසා තමයි මම මේක ස්පීඩ් යවන්නේ නැත්තේ. මම දන්න සියලුම දේවල් තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් සමහර අය මේ දේවල් කියලා දෙන්නේ නැහැ. ඉතින් මම කියලා දෙන්නේ මම කැමති මම දන්න දෙයක් තව කෙනෙක් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේකෙත් අර විදිහටම තමයි මේ පැත්තට දෙකයි එහා පැත්තට දෙකයි එකතු කරලා පෙත්ත හදා ගන්නවා. ඒ හදාගෙන මම කලින් කිව්වා වගේ පෙත්ත මැදින් උඩට නමා ගන්න ඕනේ හැඩයක් හිටින විදිහට. දෙක දෙපැත්තෙන් රවුන්ඩ් කරලා එතුවට පස්සේ මැද කොටස. ඒ කියන්නේ අර අපි දිගම කූරේ මැදින් නැමුවේ. අන්න ඒ කොටස පොඩ්ඩක් හැටයක් හිටින විදිහට උඩට නමාගෙන දෙපැත්තේ කූරු දෙක කොටු හැඩයට පල්ලෙහාට නමා ගන්නවා. ඔයාලට පේනවාද මම මේ වීඩියෝ එකේ කරන විදිය? ඊට පස්සේ මේ කූරු ටික ඔක්කොම එකට එකතු කරලා එක කූරකින් වටේට ඔතා ගන්නවා. ඒක තමයි මේ මලේ පෙත්තේ අවසානය. ඒ කියන්නේ පෙත්ත හදලා ඉවරයි දැන් අපි. අපිට දැන් ඊළඟට තියෙන්නේ මේ පෙත්ත හැඩ කරගන්න. ඒත් පෙති ටික ඔක්කොම හදලා ඉවර වෙනකන් අපි මේ පෙත්ත හැඩ කරගන්නේ නැහැ. තේරුණාද? ඉතින් එහෙම හැඩ කරගත්තොත් අපිට මේ පෙති ටික එකම ගානට බැලන්ස් කරගන්න බැරිනවා. දැන් ඔයාලට පේනවනේ මේ පෙති දෙක එකම හැඩේ එකම ප්‍රමාණය. අපි දැන් කලින් පෙත්ත නමා ගත්තා නම් අපිට මේ විදියට හදා ගන්න අමාරුයි. ඉතින් ඒක නිසා අපිට පෙති 3ක් ඕන වෙනවා. අපි මේ පෙති 3 ඉක්මනට හදාගමු. හරි. දැන් ඕනේ අපිට කූරු 4ක්. අපේ ඊළඟ පෙත්තට කූරු 4 ගානේ අපිට ඕන වෙනවා පස් ගොඩක්. ඒ කියන්නේ ගොඩවල් 5ක්. කූරු 4 ගොඩවල් 5ක් අපිට ඕන වෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලා කූරු 4 ගොඩවල් 5කින් තියාගන්න. මොකද අපිට දෙවෙනි පෙත්ත පෙති 5කින් තමයි අවසන් වෙන්නේ. ඒ කියන්නේ පෙති 5ක් ඔයාලා ගන්න ඕනේ දෙවෙනි පෙති ටික හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ගොඩවල් 5ක් ඔයාලා හදාගෙන ඊට පස්සේ කරන්න තියෙන්නේ ගොඩවල් 5ක් තියෙනවා මෙතන. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකෙත් එක කූරක් ඉතුරු කරලා කූරු 3යි අපි කපා ගන්න. මොකද ඒ කූරු 3 තමයි අපි අර ඉතුරු වෙන තනි කූර වටේට ඔතන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයාලා මේ ටික පැත්තකින් තියාගෙන එක ගොඩක් විතරක් ළඟින් තියාගන්න. මොකද එහෙම වුණොත් ඔයාලට පැටලෙන්න තියෙන ස්වභාවය වැඩි නිසා. මෙන්න මේ විදිහට කූරු 3ක් අරන් ආයෙත් අර විදිහටම දෙකට නමලා මැදින් කපා ගන්න ඕනේ. පැහැදිලිද? දෙකට නැමුවා මැදින් කැපුවා. ඔන්න ඔය විදිහට දෙකට නමා ගන්න. එතකොට ඔයාලට හරිම ලේසි. එකවර කපා ගන්න එක තනි කූර කපන්න ගියාම ඔයාලට හරිම කරදරයි.
එතකොට එකක් ලොකු වෙනවා, එකක් කොට වෙනවා, සමහර ඒවා සෑහෙන්න කොට වෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට ආයෙත් අර කූර දෙකට නමලා එක පැත්තකට 3 ගානේ දෙපැත්තට අපි කපාගත්ත කූරු 6 දාන්න ඕනේ. ඉතින් මට පුරුදු නිසා මම මේ විදිහට කරනවා. නැත්නම් ඔයාලා අර පළවෙනි පෙත්ත කරගත්ත විදිහට දෙකට නමලා මේ විදිහට හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් තව මේකේ විශේෂයක් තියෙනවා. පළවෙනි පෙත්ත විතරක් يعني පළවෙනි චූටි කූර විතරක් දෙකට නමලා ඔතාගෙන ඒකේ ගානටම මේ මම තියෙන විදිහට තියලා ඔතා ගන්න පුළුවන්. තේරුණාද? ඊට පස්සේ මේකේ කරන්න තියෙන්නේ අර කලින් කරගත්ත විදිහටම අපි දිග කූර නමපු කොටසේ පොඩ්ඩක් උඩින් මුදුනෙන් හැඩයක් තියලා දෙපැත්තෙන් කොටු හැඩයට නමා ගන්නවා. ඉතින් දැන් තමයි හොඳම කොටස යන්නේ. මොකද මේක කරන්නේ මේක ඔතන්නේ අපි කලින් ඔතපු විදිහට නෙවෙයි. එහෙම එතුවොත් මේ පෙත්තේ හැඩේ ගන්න අමාරු වෙනවා. ඉතින් අපි එක පැත්තකට 3 ගානනේ කූරු 6ක් දැම්මේ, භාග 6ක් දැම්මේ. අන්න ඒක දෙකට වෙන් කරලා එක පැත්තකට 6 ගානේ මෙන්න මේ විදිහට ඔතා ගන්න ඕනේ. ඒ කියන්නේ දෙකට බෙදලා ඒකල චූටි පැත්තක් ඉතුරු කරලා ඊට පස්සේ අපි අනිත් පැත්තත් අල්ලලා මෙන්න මේ විදිහට දෙකට බෙදලා ඔතා ගන්න ඕනේ. ඒ ඔතා ගන්නකොට ඔයාලා හරියම පරිස්සම් වෙන්න. මොකද පෙත්ත අපි දැන් පිළිවෙලට ලස්සනට ෆිනිෂින් එකක් ගන්න ඕන නම් අපි මේ කූරු ටික පිළිවෙලට තියෙන පිළිවෙලටම ඔතා ගන්න ඕනේ. එකක් උඩ එකක් ගියොත් අපිට නමනකොට පොඩි ප්‍රශ්නයක් එනවා. ඒක නිසා මම මේ කරන විදිහ බලාගෙනම හරියට කරගන්න. මෙන්න මේ විදිහට ලං කරලා ඉතුරු වෙච්ච කැලි දෙක තියෙනවානේ. අන්න ඒ දෙක මෙන්න මේ විදිහට රවුම් කරලා වටෙන් ඔතා ගන්න. එතකොට ඒක ගැලවෙන්නේ නැහැ. එතකොට ඔයාලට පුළුවන් මේක හරිම ශක්තිමත් පෙත්තක් විදිහට හදාගන්න. මේක හදන්න බ්ලූ ගන්න ඕන වෙන්නේ නැහැ ඔයාලට. එතකොට අපිට කූරෙන්ම තනි කූර ෆිනිෂ් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම තව පෙත්තක් හදන විදිහ ඔයාලට පෙන්නන්නම්. ඒ විදිහට බලලා හදාගන්න. මම ඔයාලට මේ පෙත්ත හදන විදිහ තව ක්‍රමයකට කියලා දෙන්නම්. අර විදිහ අමාරු කෙනෙක් නම් මේ විදිහට try කරලා බලන්න. අර පළවෙනි පෙත්ත හදාගත්ත විදිහ. මෙන්න මේ විදිහට කූරු 3ක් ගත්තා. කූරු 3 දෙකට නමලා කපාගෙන ඒ කපාගත්ත කූරු 6ත් නැවත වරක් දෙකට නමා ගන්නවා. එතකොට ඔයාලට මේක හදාගන්න ලේසි. ඔයාලා අත හුරු කරගන්න කෙනෙක් නම් ඒකත් කරන්න තියෙන එක පැත්තකට 3 ගානේ පිළිවෙලට ඔතා ගන්න. මෙන්න මේ විදිහට. ඉතින් කලින් පෙත්ත හදාගත්ත විදිහටම මේ පෙත්තත් ඔයාලා හදාගන්න. ඉතින් දැන් අපි කූරු වලින් මල් පෙති 5 හදලා ඉවර වෙන්නයි යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පෙති 5 හදලා ඉවරනාට පස්සේ අපට හදන්න ඕන වෙන්නේ ලොකුම පෙත්ත. ඉතින් මේක හදන්න අපට කූරු 5ක් ඕන වෙනවා. ඉතින් මේ කූරු 5න් ඔයාලා කෝකටත් කියලා ගොඩවල් 5කින් පෙති 5ක් හදා ගන්න. ඒ කියන්නේ මම මෙතන හදන්නේ ගොඩවල් 4යි. ඔයාලට කැමති නම් ඔයාලා මල් පෙත්ත හදනකොට අන්තිම පෙත්තට තව පෙත්තක් ඕන වෙයි කියලා හිතුනොත් ඔයාලා තව එක්ස්ට්‍රා පෙත්තක් හදලා තියාගන්න. ඒක නිසා ගොඩවල් 5ක් ගන්න. මම මෙතන ගොඩවල් 4යි ගන්නෙ. ඔයාලට කැමති නම් එක්ස්ට්‍රා පෙත්තක් හදලා තියාගන්න. හදිසියෙ වමනා වුණොත් ගන්න. ඉතින් මේ විදිහට ගොඩවල් 5ක් ඔයාලා හදා ගන්න ඕනේ කූරු 5කින්. මම මේ හදන විදිහට හදා ගන්න. ඔයාලත් ගොඩවල් 5ක්. දැන් අර වගේම තමයි මේකෙත් ඔයා තනි පෙත්ත හදන්න ඕන ප්‍රමාණය අතේ තියාගෙන ඉතුරු ගොඩවල් ටික සයිඩ් කරලා තියාගන්න. මොකද නැත්තම් මේ කූරු එකිනෙකට පැටලෙන්න ගත්තොත් ඔයාලගේ මල් පෙත්ත සම්පූර්ණයෙන්ම මේ අවුල් ජාලයක් වෙනවා. ඒක නිසා ඔයාලා මේ විදිහට එක පෙත්තකට අවශ්‍ය කූරු ප්‍රමාණය විතරක් අතේ තියාගෙන මම කලින් කියලා දුන්න විදිහටම කූරු 4ක්, ඒ කියන්නේ එක කූරක් පැත්තකින් තියලා කූරු 4ක් දෙකට නමලා මැදින් කපා ගන්න. මම මේ පෙන්නන විදිහට ඔයාලා කරගත්තොත් ඔයාලට හරිම ලේසියෙන්
පෙත්ත හදාගන්න පුළුවන්. මේ විදිහට දෙකට නැමුවා. මම අර කලින් කියලා දුන්න විදිහට මැදින් කපා ගත්තා. හරි. දැන් තියෙන්නේ කපා ගන්න. මේක කපලා ඔයාලා කලින් මම කියලා දුන්න විදිහටම ඔයාලට කැමති නම් දෙකට නමා ගන්න. නැත්තම් ඔයාලට ලේසි ක්‍රමයකට මම අර කියලා දුන්න විදිහට එකක් නමාගෙන ඒ විදිහට මේකේ වටේට ඔතා ගන්න. මේකේ විශේෂත්වය තියෙන්නේ අපි මේකේ එක පැත්තකට කූරු 4ක් දාන්න ඕනේ. භාග කූරු 4ක්. මම මේ කරන විදිහටම ඔයාලා කරගන්න. එතකොට ඔයාලට ලේසියෙන් පෙත්ත හදාගන්න පුළුවන්. දැන් ඉතින් මේකෙත් කරන්න තියෙන කලින් ස්ටෙප් ටිකම තමයි දෙපැත්තෙන් නමා ගත්තා, මැදින් හැඩයක් ගත්තා. ඊට පස්සේ මේක එකවර ඔතන්නේ නැහැ. මේක ඔතන්න ඕනේ එක පැත්තකට 8ක් අනිත් පැත්තකට 8ක්. ඒ කියන්නේ මම කූරු 4යිනේ ගත්තේ. ඒ කූරු 4ෙන් දෙකට නමපුවාම අපිට කූරු 8ක් එනවා. අන්න ඒ විදිහට ගණන් කරලා 8 අරගෙන එක පැත්තකට 8ක් තියලා අර දෙවෙනි පෙත්ත හදනකොට කියලා දුන්නා වගේම ඒ ටික එකතු කරලා රවුමට නමාගෙන අනිත් පැත්තත් ඒ විදිහටම හදාගෙන රවුමට නමා ගන්න. ඒකලා අර ඉතුරු වෙච්ච චූටි කෑලි දෙක එකතු කරලා ඔයාලා පෙත්ත හදාගන්න අන්තිම පෙත්ත. හරි මෙන්න මේ විදිහට තමයි දැන් පෙත්ත තියෙන්නේ. ඔයාලට කැමති නම් මේ වර්ගෙන් පෙති 5ක් ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් පෙති 4ක් ගන්න පුළුවන්. ඒක ඔයාලා කැමැත්ත. ඉතින් මෙන්න මේ විදිහට පෙත්ත හදාගෙන ඉවරුනාට පස්සේ ඉතුරු පෙති ටිකත් ඔයාලා හදාගන්න. හරි. අපි දැන් පෙති ටික හදලා ඉවරයි. මෙන්න මේ විදිහට තමයි පෙති ටික තියෙන්නේ. මෙන්න මේ විදිහට මම පෙති 4යි හදාගත්තේ. මට වමනා වුණොත් මම පස්සේ තව එකක් හදාගන්නවා. ඉතින් දැන් අපි බලමු මේ පෙති ටික කොහොමද හැඩයක් එන විදිහට නවාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි නවා ගන්න තියෙන්නේ. දැන් ඔයාලා පෙති ටික ගොඩවල් ටික විදිහට වෙන වෙනම ළඟට ගන්න. පළවෙනි පෙති 3යි, දෙවෙනි පෙති 5යි, ලොකුම පෙති 4යි ළඟට අරගන්න. ඉතින් දැන් මේ පෙති ටික අපි බලමු කොහොමද ලස්සනට නවාගන්නේ කියලා. මුලින්ම ගන්න චූටිම පෙත්ත. ඉතින් උඩ කොටසෙන් මේම අල්ලලා මතක ඇතුව ඔයාලා යට අර ගැට ගහගත්ත කොටසෙන් පොඩක් හයියෙන් අල්ලගන්න. නැත්තම් ඔයා මේ විදිහට කර්ව් කරනකොට ඔයාගේ අර ගැට ගහපු පෙති උඩට එන්න තියෙන ස්වභාවය වැඩි. ඒක නිසා අර ගැට ගහගත්ත කොටසෙන් අල්ලලා තමයි මෙන්න මේ විදිහට රවුමට ලස්සනට පෙති ටික අපි නමාගත්ත කූරු ටික ඈත් වෙන විදිහට ලස්සනට පෙත්ත හදාගන්න ඕනේ. ඉතින් මම තව පෙත්තක් ඔයාලට නමන විදිය කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට තමයි නමන්නේ. මැදින් අල්ලගත්තා. උඩින් කර්ව් එකක් එන විදිහට නැමුවා. ඒකලා ලස්සනට හැඩේන විදිහට ඔයාලගේ ඇඟිල්ල මැදට තියලා තද කරලා හදාගන්න. මෙන්න මේ විදිහට තමයි පෙති ටික එන්නේ. හරි
දැන් මේකේ තව දෙයක් තියෙනවා. මෙන්න මෙතනින් අපි පෙත්ත මැදින් නමා ගන්න. ඔය මම කරන විදිහට මැදින් අත තියලා නමා ගන්න. නමලා අනිත් පෙත ටිකත් ඒ විදිහටම ඔයාලට කැමති හැඩයකට ඔයාලට මල ලස්සනට ඒ කියලා හිතන විදිහක් තියෙනවනේ. අන්න ඒ විදිහට මල මුදුනෙන් ඔයාලට කැමති නම් ඔය මම නමන විදිහටම තියාගන්න පුළුවන්. තව ටිකක් ලස්සන කරගන්න ඕන නම් ඔයාලට මැදින් නමා ගන්න පුළුවන් මේ මම පෙන්නන විදිහට. අපි දැන් පෙත ටික සම්පූර්ණයෙන්ම හදාගෙන ඉවරයි. දැන් බලමු අපි මේ පෙත ටික කොහොමද අපේ නටුවට හදාගන්නේ කියලා. ඉතින් මේ පෙත ටික ඔක්කොම එක ළඟට අරන් තියාගන්න. පිළිවෙලකට වෙන වෙනම වෙන් කරලා. එතකොට ඔයාලට පුළුවන් මල අලව ගන්නකොට පිළිවෙලකට හදාගන්න. මොකද නැත්තම් පෙති එහෙම වෙලා තිබ්බොත් කරදර නිසා. ඉතින් මේකට මුලින්ම ඕන වෙනවා අපි අර කියපු ස්ටික් 3. ඒ ස්ටික් 3ට ඔයාලා මෙන්න මෙහෙම එකතු කරලා ටේප් එකක් ගහගන්න. එතකොට කූරුව එහෙම යන්නේ නැහැ. එතකොට ඔයාලට පිළිවෙලකට මේක අලව ගන්නක කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලා මේ කොළ පාට තියෙනවනේ අපි ගත්ත කොළ පාට. අන්න එකෙන් කූරු දෙකක් අරගෙන මම මේ පෙන්නන විදිහට එකට තියලා හොඳට තද කරලා ජොයින්ට් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට එතනින් වෙනසක් පේන්නේ නැති විදිහට එකට ජොයින්ට් කරගන්න. මේ විදිහට ජොයින්ට් කරගත්තට පස්සේ තව එකක් අරගෙන ආයෙ ජොයින්ට් කරගන්න ඒ එකක කෙරවලකට. මෙන්න මේ වගේ. එතකොට අපි කූරු 3ක් අරන් තියෙනවා. ඊට පස්සේ මේකේ උල තියෙන පැත්ත තියෙනව නේද? අන්න ඒක මැදට දාලා රවුමට හොඳට උතා ගන්න. මෙතන අපිට පොඩ්ඩක් ලොකුවට උතා ගන්න වෙනවා. මොකද අපිට පෙති ටික අලව ගන්න සිද්ධ වෙන්නේ උඩ කොටසට නිසා. ඉතින් මේ විදිහට ඔයාලා මම මේ පෙන්නන ආකාරයට මේක වටේ කරකලා මේක උතා ගන්න. හරි. අපි දැන් මේක හොතලා ඉවරයි. ඊට පස්සේ තමයි අපට ඕන වෙන්නේ අපේ ග්ලූ ගන් එක. ඉතින් මෙන්න මේ විදිහට ග්ලූ ගන් එකෙන් ගම් ටිකක් මෙතන ගාලා අපේ ඉතුරු කොටස මේක වටේ ඔතා ගන්න ගැලවෙන්නේ නැති විදිහට. මේක ගැලවෙන්නේ නැති විදිහට ඔතා ගන්න නම් අපි චුට්ටක් පල්ලෙහාට නිකන් ගම් ටිකක් වැඩිපුර ගාලා අලව ගන්න ඕනේ. ඉතින් මේ මම කරන විදිහට බලලා ඔයාලටත් ඒක හදා ගන්න පුළුවන්. ඔයාලගේ උස්සේ ප්‍රමාණයට පමණක් මේක ඔතා ගන්න. මොකද නැත්තම් ඔයාගේ ගන්න පයිප් ක්ලීනර් එක අපරාධේ. මම මේකේ අන්තිමේ ඉතුරු කරපු කොටස තියෙනවනේ අන්නේ කොටස කපලා ඉවත් කරගන්නවා. ඉතින් ඒක නිසා ඔයාලටත් ඕන ප්‍රමාණයෙන් ගන්න. ඊට පස්සේ මේ වගේ දුඹුරු පාට එකක් හරි ඔයාලට කැමති පාටක් ඔයාලා ළඟ තියෙන එකක් අරගෙන මේ විදිහට මේක වටේට ඔතලා මහත් කරගන්න ඕන උඩ කොටස. එතකොට තමයි අපිට අර හදාගත්ත මල් පෙති ටික මෙතනට අලව ගන්න ලේසි. ඉතින් ඒකට ඔයාලට ගන්න පුළුවන් සුදු පාට, එහෙම නැත්නම් කොළ පාටම. මම දුඹුරු පාට ගත්තේ මට ලස්සනයි කියලා හිතුන නිසා. ඉතින් මම දුඹුරු පාටින් එකක් අරගෙන අලව ගත්තා. ඉතින් අපි දැන් බලමු මේ හදාගත්ත නටුවට කොහොමද අපි අපේ හදාගත්ත මල් ටික මෙතනින් අලව ගන්න කියලා. ඉතින් ඔයාලා ගන්න ඕනේ මුලින්ම අපි හදාගත්ත මල් පෙති 3. එකලර ඉතුරු වෙච්ච කොටස කපලා ඉවත් කරගෙන මම ඔයාලට කියලා දෙන්නම් මේක අලව ගන්න විදිහ. මෙතනදී විශේෂයෙන් කරන්න ඕන දෙයක් තමයි මල් පෙත්ති කෙරවල අපි ඇතුල් පැත්තට පොඩ්ඩක් නවා ගන්න ඕනේ. මොකද එහෙම නැත්තම් අපි මල් පෙත්ත අලව ගන්නකොට මල් පෙත්ත පොඩ්ඩක් ලං වෙලා හිටින්නේ නැහැ. ඒක ඇත් වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි නිසා. ඉතින් මෙතන හොඳට ඔයාලා ගම් ගා ගන්න ඕනේ. මොකද ඒ ගම් ගා ගන්න එකෙන් තමයි ඔයගේ මල් පෙත්ත කොච්චර ශක්තිමත්ද කියන එක තීරණය වෙන්නේ. ඔයා හරියට ගම් ගා ගත්තේ නැත්තම් මේක ගැලවෙන්න බලනවා. මෙන්න මේ විදිහට එක පෙත්තක් තියලා අලව ගන්න. ඔයාලා මේක අලව ගන්නකොට හරිම කල්පනාකාරී වෙන්න. මොකද ගම් ගෑවුනොත් පිච්චෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේක අලවනකොට ඔයාලා හුඟක් පරිස්සමෙන් අලව ගන්න. මොකද නැත්තම් ඔයාලවත් පිච්චෙයි. ඉතින් ඉතුරු ගම් ටික මෙතන අපි ගාලා ඉතුරු පෙත්ත මෙතනින් අලව ගන්න ඕනේ. ඒ කියන්නේ ඊළඟ පෙත්ත. ඒක ඔයාලා මේකට අලව ගන්නකොට ඔයාලා මතක් කරලා මේ පෙත්ත පොඩ්ඩක් අර පෙත්තෙන් මම මේ පෙන්වන විදිහට ඇතුළට වෙන්න දාලා තමයි අලව ගන්න ඕනේ. ඒ කියන්නේ පෙත්තෙන් ඇතුල් පැත්තට වෙන්න චුට්ටක් තියලා තමයි අලව ගන්න ඕනේ.
මොකද එතකොට මල හරි ලස්සනයි. මොකද මෙතන අර මලේ මුදුන් කොටසනේ බලන ඕන කෙනෙක්ට ඉස්සෙල්ලා මෙහා යන්නේ ඒ ටිකට. ඉතින් ඒ ටික ලස්සනට අලව ගන්න ඕනේ මම මේ පෙන්නන විදිහට. හරි. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත මලේ උඩ කොටස. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මැද පුංචි ඈතින් තියෙනවා. ඉතින් ඒකට ඔයා කතුරක් වගේ එකක් අරගෙන කදුර පොඩ්ඩක් ඇතුළට දාලා ඒ පැත්තේ තියෙන කම්බිය මේ පැත්තට පොඩ්ඩක් තද කරගන්න. එතකොට ඒක හරියනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලටත් හදාගන්න පුළුවන්. මේ වගේ හිඩැස් තියෙනේම අපිට ඊළඟ මල් පෙත්තා මෙතනින් අලව ගන්නකොට කවර් කරගෙන අලව ගන්න පුළුවන්. ඒ ගැන ඔයාලා ඩවුට් එකක් තියාගන්න නැතුව අපි බලමු මේ වැඩේ මෙතනින් ඉස්සරහට කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ මං අර කලින් කිව්ව විදිහට මල් පෙත්ත අර පොඩ්ඩක් නමලි වෙලා ඔයාලට කැමති හැඩයක් අරගෙන ඉවරලා මෙතනදී මේ මල් පෙත්ත හදාගන්න. එතකොට ලස්සනට පොහොට්ටුවක් වගේ අපිට බලා ගන්න පුළුවන්. හරි. අපි මෙතන දැන් පෙති ටික අලව ගමු. ඔයාලා මේක ගන්නකොට ඔයාලා අරගත්ත ඔයාලා හදාගත්ත ඔයාගේ ලොකු මල් පෙති ටික නම් ගන්න එපා. එහෙම වුණොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා අර කලින් හදාගත්ත මල් පෙති 5 තමයි මෙතෙන්ට ගන්න ඕනේ. මෙන්න මේ මල් පෙති 5 මෙතනින් අලව ගන්න ඕනේ. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද අලව ගන්නේ කියලා. මේකෙත් අර යටම කොටස පොඩ්ඩක් ඇතුල් පැත්තට නවා ගන්න ඕනේ මල් පෙති 5ෙම. ඒක නවාගෙන ගම් අපි ඒකේ ගාලා තමයි දැන් මෙතනින් මේක අලවන්නේ. හරි. අපි දැන් මල් පෙත්ත හදාගමු. දැන් මේක අලවනකොට තමයි මෙතන තියෙන ලොකුම ගැටලුව එන්නේ. මුලින්ම මේකේ ගාන්නේ නැහැ. එතන ගාන්නේ නැහැ. මේකේ තමයි ගන්න ඕනේ. මේක මේ විදියට ගාගෙන හොඳට ගා ගන්න. ඒ කියන්නේ චුට්ටක් වැඩිපුරත් එක්ක මෙහෙම ගාගෙන අපි මෙන්න මේක අරගෙන මේ පෙත්තේ මේ ඉස්සෙල්ලම තියෙන හිඩැස තියෙන අන්න එතනින් අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අලවගෙන ඒක චුට්ටක් තද කරලා අල්ලගන්න. මොකද මේ ගම් ටික ඉස්සරහා තියෙන මල් පෙත්තට අලවනකම් චුට්ටක් අල්ලගෙන ඉන්න. අනිත් පෙත්තෙත් මෙන්න මේ විදිහට හොඳට ගම් ටිකක් ගාලා අපි ඒක අලව ගන්නකොට අර අලවගත්ත මල් පෙත්තට පිටින් තමයි අලව ගන්න. යට පැත්තෙන් මෙන්න මේ විදිහට අලව ගන්නවා. ඒ කියන්නේ අර මල් පෙත්තේ කවර් එක මේකේ ඉස්සරහට එන්න ඕනේ. අන්න ඒ විදිහට අනිත් මල් පෙති ටිකත් ඒ විදිහටම අලව ගන්න. හරි. අපි දැන් ඔන්න මල් පෙති ටික අලවගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේක පොඩ්ඩක් සෙට් වෙනකන් ඉන්න. ඒ කියන්නේ අපි දැන් ගම් ගාලා අලව ගත්තට පස්සේ මේක පොඩ්ඩක් සෙට් වෙනකන් අල්ලන් ඉන්න ඕනේ. නැත්තම් ගැලවෙන්න බලනවා. මොකද මල් පෙත්ත පොඩ්ඩක් ලොකු වැඩිනේ. ඉතින් අන්න ඒක නිසා. ඉතින් මම මේ පෙන්නන විදිහට ඔයාලා චුට්ටක් තද කරලා අල්ල ගන්න. මොකද නැත්තම් ඔයාලගේ අලවගත්ත මල් පෙති ටික ගැලවෙන්න බලනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. දැන් වැඩිපුර ගම් මොන හරි ගෑවිලා තියෙනවා නම් ඒ ටික ගලව ගන්න. හරි. ඉතින් දැන් මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත අපේ මල අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලත් මල මං කියලා දුන්න විදිහට හදාගත්තා නම් අනිවාර්යෙන් මේ වෙනකොට ඔයාලා මෙන්න මම මේ පෙන්නපු තැන ඉන්න ඕන. දැන් තියෙන්නේ අපිට අපේ ලොකුම පෙති ටික අලව ගන්න. මේ පෙති ටික මෙතනට අලව ගන්නකොට පොඩි වෙනසක් වෙනවා. ඒ කියන්නේ ගම් ගාන එකේ චූටි වෙනසක් වෙනවා. මම ඒක ඔයාලට කියලා දෙන්නම්. මේක මෙන්න මෙහෙම නමාගෙන ගම් ටික ගා ගන්න ඕනේ. මෙන්න මේ පෙත්තේ යට හරියට වෙන්න. ඒ කියන්නේ අපි චුට්ටක් ඉස්සර උඩට ගෑවනේ. දැන් උඩට ගන්න නැහැ. මොකද දැන් ගන්න ඕනේ පෙත්තේ යට කොටසට. මෙන්න මේව ගාලා මෙතනින් තියලා අපි හදාගත්ත දෙවෙනි පෙත්ත මැදින් ඇඟිල්ල තියලා මෙන්න මේ මම පෙන්නන විදිහට තියලා මේ පැත්තෙන් තද කරන්න. නැත්තම් ඔයාලට පෙත්ත හරියට සෙට් කරගන්න බැරි වෙනවා. අන්න දැක්කද ඔයාලා මේ පෙත්ත අලවන විදිහ. ඉතින් අන්න ඒ විදිහට අලව ගන්න. මෙන්න මෙතනදී ඔයාලට පෙති 4ක් ඕන නම් පෙති 4ක් අලව ගන්න පුළුවන්. පෙති 5ක් ඕන නම් පෙති 5ක් කරන් පෙති 5ක් අලව ගන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත. ඔයාලගේ මල කොයි විදිහට ලස්සනට ආවත් ඒක තීරණය කරන්න ඕනේ මල කොයි විදිහටද හදන්නේ කියලා ඔයා විසින්ම තමයි. හරි. ඉතින් අපි ඔන්න ඔය විදිහට අපේ මල හදාගත්තා. මෙතනදී තියෙන්නේ අපේ පෙති ටික හැඩ කරගන්න එක.
ඉතින් ඔයාලට කැමති විදිහට මේ පෙත්ත හැඩ කරගන්න පුළුවන්. මොකද දැන් අපි මලේ පෙති ටික හදලා ඉවර නිසා. ඉතින් දැන් අපිට තියෙන්නේ මෙන්න මේ මලේ පිට කොටස. ඒ කියන්නේ මලේ යට පැත්ත අලව ගන්න. ඒ කියන්නේ අපි මේකට ඉස්සෙල්ලම රතු පාට පයිප් ක්ලීනර් ඔතලා ඊට පස්සේ තමයි උඩින් කොළ පාටින් ඔතන්නේ. මුලින්ම රතු පාට ගත්තා. ඒක ඔතලා ඊට පස්සේ තමයි කොළ පාට ගන්න. ඔයාලට මම මේ පෙන්නන විදිහට ඔයාලට මේක කැමති විදිහකට රවුමට ඔතා ගන්න පුළුවන්. හරි ළමයි ඉතින් දැන් අපි අපේ මල හදලා ඉවරයි. ඔන්න ඔය විදිහට තමයි ෆයිනල් ලුක් එක තියෙන්නේ අපේ මලේ. ඔයාලත් මල හදාගත්තා නම් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මල කොච්චර ලස්සනට තියෙනවද කියලා. ඉතින් මෙතනදී මම තව පෙත්තක් මෙතනට ඇඩ් කරලා තියෙනවා. මම අර කලින් කිව්වනේ ඔයාලට පෙති 5ක් ඕන නම් පෙති 5ක් හදාගන්න. නැත්තම් පෙති 4ක් හදාගන්න කෝකටත් එක්ස්ට්‍රා පෙත්තක් හදලා තියාගන්න කියන එක. ඉතින් මම මෙතනදී තව පෙත්තක් මෙතනට ඇඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ අන්තිම පෙති 4 වෙනකොට මම පෙති 5ක් මේකට එකතු කරලා තමයි හදාගෙන තියෙන්නේ. දැන් අපි බලමු මෙතනට කොළ 3ක් අපි හදා ගන්න ඕනේ. ඒ කොළ 3 කොහොමද හදාගන්නේ කියන එක. ඉතින් මුලින්ම ඔයාලා ගන්න ඕනේ කොළ පාට පයිප් ක්ලීනර්. මම ඔයාලට කිව්වා වගේ අර ඔයාලා තෝරගත්ත පාටේ කොළ පාට පයිප් ක්ලීනර් එක තමයි මෙතනදී ගන්න ඕනේ. මෙන්න මේ වගේ පයිප් ක්ලීනර් අරගෙන අපි මල් පෙත්ත හදාගත්ත විදිහටම තමයි මේ කොළේ හදාගන්නේ. පැහැදිලිද ඔයාලට? ඒ කියන්නේ මෙන්න මේ විදිහට ගත්තා දෙකට නැමුවා. ඊට පස්සේ මැදින් කැපුවා. ඒ කපලා අපි තව පයිප් ක්ලීනර් එකක් අරගෙන මෙන්න මේ හතර ඒ වටේට ඔතා ගන්න ඕනේ. හරියට මම ඔයාලට පෙත්ත හදාගන්න කියලා දුන්න විදිහටම තමයි මේකේ කොලේ හදාගන්න තියෙන්නේ. ඉතින් මම කරන විදිහට බලලා ඔයාලත් මේක හදාගන්න. ඉතින් එක පැත්තකට දෙක ගානේ දෙපැත්තට හතරක් අපි දානවා. දාලා ඉවරලා අපි අර ඔයාලට මම කියලා දුන්නේ පෙත්ත නමින් කොටුවට නමනවා කියලා. මේකේ කොටුවට නැමීමක් කරන්නේ නැහැ. මේකේ නවන්නේ අපි වක්‍රාකාරව. මම ඔයාලට මේ වීඩියෝ එකේ පෙන්නන්නම්. ඒ කොටු හැඩයට නැමුවොත් කොටු හැඩයක් එන නිසා කොලේ රවුම තියෙන නිසා මෙන්න මෙතනින් අපි මෙන්න මේ විදිහට කර්ව් එකක් දාගන්න ඕනේ. ඒකල් අපි මල ගැට ගහගත්ත විදිහටම යටින් මේ ටික ඔක්කොම එකතු කරලා රවුමට ඔතා ගන්නවා. මම මේ වීඩියෝ එක ඔයාලට පෙන්නන විදිහටම ඔයාලා කරගන්න. හරි අපි දැන් අපේ කොළ තුන හදාගෙන ඉවරයි. අපි දැන් බලමු මේ තුන කොහොමද අපි එකට එකතු කරගන්නේ කියලා. ඉතින් මෙහෙම ඔක්කොම එකට එකතු කරන්න ගත්තොත් අපිට කොළ තුනම හරියට එකතු කරගන්න බැරි වෙනවා. ඒක නිසා මුලින්ම මේ විදිහට දෙකක් අරගෙන ඒ දෙක හොඳට එකතු කරගන්න ඕනේ. අර අපි ඉතුරු කරගත්ත කොටසෙන්. ඊට පස්සේ අන්තිමට ඉතුරු වෙන එක මැදින් තියලා අර අපි හදාගත්ත කොළ දෙකට එකතු කරගන්න ඕනේ. මම මේ පෙන්නන විදිහට. එකතු කරගෙන දැන් මේ කොළ ටික එකතු කරගත්තට මදිනේ මේ කොළ තුන ඈත් වෙනවනේ. ඉතින් ඒ නිසා අපි කරන්න ඕනේ ගම් ගන්න ඕනේ. ඒ කියන්නේ ග්ලූ ගන් අරගෙන අපි මේ වෙන වෙන කොටස් ටික ගම් තියලා අලව ගන්න ඕනේ. මම මේ දැන් ඔයාලට වීඩියෝ එකේ පෙන්නන්නම් ඒක. අන්න ඒ විදිහට වෙන වෙන එක නතර කරන්න මෙහෙම මැදින් ගම් ටිකක් ගාලා පෙති තුන හොඳට අලව ගන්න ඕනේ.
හරි අපි දැන් බලමු අපි කොහොමද මේ අපි හදාගත්ත කොළ ටික අපේ නටුවට එකතු කරන්න කියලා. ඉතින් ඔයාලට මෙතන මේ කොළ පොඩි වැඩි කියලා හිතෙනවා නම් අපි කපාගත්තනේ පයිප් ක්ලීනර්. අන්නේ කපා ගන්න නැතුව ඔයාලට කොළේ ලොකුවට හදාගන්න පුළුවන් සම්පූර්ණ පයිප් ක්ලීනර් එකක් දාලා. ඉතින් මේක මම හිතනවා මට මගේ රෝස් මල්ට මේ ගාන නැති කියලා. ඉතින් මම ඒකයි මේ ගානට හදාගත්තේ. ඉතින් දැන් අපි මේක මෙතන අලවගෙන මේක වටේට පයිප් ක්ලීනර් ඔතා ගන්න ඕන. නැත්නම් අපි අලවගත්ත ගම් ටික පිටට පේනවා. මම මේ පෙන්නන විදිහට ඔයාලත් මේ වීඩියෝ එකේ විදිහටම වටේට පයිප් ක්ලීනර් එකක් ඔතා ගන්න. ඉතින් ළමයි ඔන්න අපි අපේ රෝස මල හදලා ඉවරයි. දැන් අපි මේක රැපින් කරගන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එකේ මට රැපින් කරන එක පොඩ්ඩක් අමාරුයි. ඉතින් මම මේක මගේ අයිඩියා එකකට තමයි රැපින් කරන්නේ. ඔයාලට මේක කියලා දෙන්න ඕන නම් ඔයාලා මගෙන් අහන්න මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට මම රැපින් කරගත්තා. ඉතින් බලමු අපේ ෆයිනල් ලුක් එක කොයි වගේද කියලා. හරි ළමයි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත රෝස මල රැපින් කරලා ඉවරනහම තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඒක කොච්චර ලස්සනද කියලා. ඉතින් ඔයාලත් මාත් එක්කම හදුවා නම් ඔයාලටත් මෙන්න මේ වගේ ලස්සන රෝස මලක් හදාගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ආයි වීඩියෝ එකකින් ඉතින් අපි ආය හමුවෙමු. එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.